අයිබොන් කිලිපිලි ගන්නවා විසලිසිව අපේ YouTube channel එකට මේ වීඩියෝ එක තුලින් ඔයාට දැනගැනීමට හැකියාව තියෙනවා ඇම්පියර් අගය සඳහන් වෙලා නැති කිසියම් විදුලි උපකරණයක සරලවම ඇම්පියර් අගය වාගන්නේ කොහොමද කියලා. ඉතින් plug base wiring කිරීම ඒ වගේම MCB යෙදීම සහ මේ හැම පරිපථයක් සැකසීමටම ඔබ අනිවාර්යෙන් දැනගත සිටිය යුතු වීඩියෝ එකක් තමයි මේක. මොකද පරිපථ නිර්මාණය කිරීමේදී අනිවාර්යෙන් විදුලි උපකරණ වලට අරගන්න ඇම්පියර් අගය ඔබ දැනගෙන ඉන්න ඕනේ. ඉතින් එසේ කිරීමෙන් අනිවාර්යෙන් පරිපථ සාර්ථක විදිහට නිර්මාණය කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ කියන්නේ සරල සමීකරණයක් මගින් අපිට පුළුවන් කිසියම් උපකරණයක ඇම්පියර් අගය හොයාගන්න. වොට් අගය වෝල්ටීයතාවෙන් බෙදීම සමානයි ධාරාව. ඉතින් ඒ කියන්නේ කිසියම් උපකරණයක වොට් අගය අපි බෙදෙනවා වෝල්ටීයතාවෙන්. එතකොට උත්තරේ විදිහට අපි ලබා ගන්න පුළුවන් එම උපකරණයට අරගන්න ධාරාව නැත්තම් ඇම්පියර් එක. ඉතින් සරල සමීකරණයක් තමයි W බෙදීම V සමානයි A. ඒ කියන්නේ වොට් අගය බෙදෙනවා වෝල්ටීයතාවෙන් සමාන වෙනවා ඇම්පියර් එකට. මම මෙහිදී උදාහරණයක් විදිහට වොට් 100 බල්බයක් මෙහිදී අරගන්නම් ඔබට වඩාත් පැහැදිලි වෙන විදිහට. වොට් අගය 100යි. හැමෝම දන්නවා වෝල්ටීයතාවය නිවසක 230යි වෝල්ටේජ්. 100 බෙදෙනවා 230න්. එතකොට අපිට උත්තරය එන්නේ බල්බයකට ලබා ගන්න ඇම්පියර් එක. ඉතින් 0.43ක ඇම්පියර් එකක් මෙහිදී වොට් 100 බල්බයකට ලබා ගන්නවා. ඉතින් තවත් පැහැදිලි වෙන විදිහට මම ඔයාලට තවත් උදාහරණ දෙකක් අරගෙන මේ පැහැදිලි කරන්න. ඒ වගේම වොට් 1000ක විදුලි කේතලයක්. ඒ කියන්නේ විදුලි කේතලයකට සාමාන්‍යයෙන් වොට් 1000ක් පමණ වැය වෙනවා. ඉතින් විදුලි කේතලයක් සඳහා වැය වෙන ඇම්පියර් ප්‍රමාණය. ඉතින් මෙය ඔබ දැනගෙන සිටිය යුතුම වීඩියෝ එකක්. මොකද ඔබ විදුලි කාර්මික ශිල්පියෙක් නම් අනිවාර්යෙන් ඔබ පරිපථ නිර්මාණය කිරීමේදී සහ plug base wiring කිරීමේදී අදාළ MCB එක තෝරා ගැනීමට විදුලි උපකරණවල ඇම්පියර් අගය දැනගෙන ඉන්න ඕන. විදුලි කේතලයට 4.34ක ඇම්පියර් අගයක් ලබා ගන්නවා. ඉතින් ඒ වගේම රයිස් කුකර් එකකට, ස්ටෑන්ඩ් ෆෑන් එකකට, ශීතකරණයකට, වායු සමීකරණයකට මේ හැම එකකටම සාමාන්‍ය දල වශයෙන් වොට් අගය කීයද කියලා ඔබ විදුලි කාර්මික ශිල්පියෙක් නම් අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕන. ඉතින් මෙන්න මේ ආකාරයට තමයි සරල සමීකරණයක් ආශ්‍රයෙන් විදුලි උපකරණවල ඇම්පියර් අගය සඳහන් වෙලා නැති විදුලි උපකරණවල ඇම්පියර් අගය හොයාගන්නේ. ඉතින් අපි එම උපකරණයේ වොට් අගය දන්නවනම් අපිට ඉතාමත් සරල විදිහට මේ හොයාගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක වටිනා කියලා හිතනවා නම් වීඩියෝ එක පිළිබඳ දැනුමක් ආවා කියලා හිතනවා නම් වීඩියෝ එක ලයික් කරන්න, තවත් යාළුවෙක්ට බලන්න ෂෙයා කරන්න, channel එක subscribe කරලා දිගින් දිගටම එකතුලා ඉන්න අපේ SLE Civic YouTube channel එකත් සමඟ. ඉදිරි වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔබට සුබ දවසක්.